ආ පැටියෝ කොහොමද? කොහොමද? සඳ පොද වෙලා තරු ඇද වෙන සීන් එකක් බං තියෙන්නේ. ඕන්න ඕක තමයි ප්‍රශ්නේ. ඉතින් කොහෙද බං මේ ගාට ගාට යන්නේ? අනේ වැඩක් නෑ බං, කතා කරලා අපේ අක්කගේ පොඩි එකාව මං ගණන් පන්ති වලට දානවා. ඌ යනවා දවසයි දෙකයි පන්ති යන්නේ. ඌට සෙට් නෑ කියලා නවතිනවා. මල කරුමයක් බං මේක. මේ අහපන්කෝ 100ට 100ක් ගණන් සමත් වෙලා ඒකිනුත් 150කට වැඩිය ඒ අරගන්න ෆේල් වෙන මට්ටමේ ඉඳලා පේපර් ක්ලාස් විතරක් ඇවිත් ගණන් ගොඩ දාපු ගුරුවරයෙක් ගැන දන්නවද ඔබ? ඈ එහෙම ගුරුවරුත් ඉන්නවද? ඔව්, කොළඹ ඉස්කෝලේක ඉගෙනගෙන ගණිතයෙන් පැත්තම හොල්ලපු සර් කෙනෙක්. කෙටි ක්‍රම වලින් තමයි මොලේටම ගණිත බෙහෙත දෙන්නේ. මේ බලහන්කෝ. දෙවන වාරය සඳහා අමාරුම ගණිතයට ඊසි තියරිය කේසර අතුකොරළ. 6 11 ශ්‍රේණි ගණිතය මුළු විෂය නිර්දේශයම වාර විභාගයට මසකට පෙර ආවරණය කරමින් ඔවුන් රැංක් කරන රැංක් එකකටම ටෙක්නික් කියලා දෙන සුපිරිම ගණිතය පන්තිය සිග්මා අඹගමුව. අයියෝ දැන් පලයන්කෝ ඉතින් අඹගමුවේ. ඔහොම හිටහන් ඉවරයි කියලා කිව්වට තාම ඉවර නෑ. කලින් සර් පන්ති කරේ අඹගමුව විතරයි. දැන් ඔන්න නාවලපිටියෙත් පන්ති පටන් අරන්. විදුජය නාවලපිටිය ටෙක්නික් එක හරියටම ඉගෙන ගන්න කේසර අතුකොරළ.